වෙනද වගේම සාදරයෙන් පිළිගන්නවා දියුණුවෙන්ගේ YouTube channel එකට. අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කොහොමද delete වුණ messages ඉතාමත් පහසුවෙන් බලාගන්න කියලා. ඉතින් මම මේ දේ ඔයගොල්ලන්ට තවදුරටත් පැහැදිලි කරොත් අපි WhatsApp පරා එහෙම නැත්නම් Emo, Viber, Telegram, Signal නැත්නම් Messenger මේ කියන නොයෙකුත් application හරහා අපි අපේ යාළුවෙක්ට message කරනවා. ඉතින් මම උදාහරණයක් විතර ගන්නම් WhatsApp. ඉතින් මට WhatsApp පරා මගේ යාළුවෙක් මගේ WhatsApp එකට message එකක් එවනවා. ඉතින් මම ටික වෙලාවකින් මගේ phone එක අරගෙන මගේ WhatsApp එකට ගිහිල්ලා මේ message එක මම බලද්දි මට බලා ගන්න පුළුවන් වෙන්නේ මේ විදිහේ message එකක්. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා මේ විදිහේ message එකක් දැක්කොත් වෙනත් කෙනෙක් අපිට message එකක් එවලා ඒ message එක එයා සම්පූර්ණයෙන්ම delete කරා කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයගොල්ලන්ටත් මේ දේ වෙලා ඇති. ඉතින් අපි මේ වගේ message එකක් දැක්කොත් අපිට පොඩි කුතුහලයක් ඇති වෙනවා හරියටම මේ message එක මොකද්ද කියලා. ඉතින් අපි මේ message එක බලන්නත් කලින් තමයි ඒකෙනා එයාගේ පැත්තෙන් මේ message එක සම්පූර්ණයෙන්ම delete කරලා තියෙන්නේ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන ක්‍රමය හරහා ඔයා WhatsApp පාවිච්චි කරත් එහෙම නැත්නම් Emo, Viber, Telegram, Messenger මේ කියන නොයෙකුත් ඇප්ලිකේෂන් ඔයා පාවිච්චි කරත් මේ කියන ඇප්ලිකේෂන් වලට ඔයාගේ යාළුවෙක් ඔයාට message එකක් එවලා ඒ message එක delete කරා නම් ඔයාට ඉතාමත් පහසුවෙන්ම මේ ක්‍රමය හරහා ඒ delete කරපු message එක මොකද්ද කියලා ඔයාට බලා ගන්න පුළුවන්. ඉතින් ආ මේ වීඩියෝ එක බලද්දි පුළුවන් නම් මේ වීඩියෝ එක skip කරන්න නැතුව මේකේ සම්පූර්ණ වීඩියෝ එකම බලන්න. එතකොට ඔයාට මේ ගැන හොඳ අවබෝධයක් ලබා ගන්න පුළුවන්. හරි අපි එන යමු අද වීඩියෝ එකට. දැන්වා මුලින්ම ඔයාගේ ෆෝන් එකේ Play Store එක ඕපන් කරගෙන මේ තියෙන ඇප් එක ඔයාගේ ෆෝන් එකට ඉන්ස්ටෝල් කරගන්න. මේ ඇප් එක MB 2ක් හරි MB 3ක් හරි තියෙන ගොඩක්ම පොඩි ඇප් එකක්. ඉතින් මම මේ ඇප් එක කලින් ඉන්ස්ටෝල් කරපු නිසා මට මේක ඉද බලා ගන්න පුළුවන් වෙන්නේ ඕපන් කියලා. මම ඒ නිසා මුලින්ම මේ ඇප් එක මේ විදිහට ඕපන් කරගන්නම්. දැන් අපිට මේ ඇප් එකේ පළවෙනි ඉන්ටර්ෆේස් එක බලා ගන්න පුළුවන් මේ විදිහේ message එකක්. මේ message එකේ උඩින්ම තියෙන්නේ enable system settings කියලා. ඉතින් ඒත් එක්කම ඔයාලට මේකේ පහලින් පේනවා ඇති accessibility service කියලා තියෙනවා. ඉතින් මම මේක මේ විදිහට open කරාම මෙතනදී open වෙන්නේ මගේ phone එකේ accessibility. ඉතින් මට මේක ඉද බලා ගන්න පුළුවන් මේකට අදාළ හැම setting එකක් වගේම. ඉතින් ඔයා මේ setting අතරින් හොයා ගන්න ඕනේ අපි අර download කරගත්ත app එකේ නම. මම දැන් මේක මේ විදිහට පහලට එද්දී මෙතන තියෙනවා මම ඒ download කරගත්ත app එක. මම ඒ නිසා මේක මේ විදිහට ඕපන් කරාම ඔයාලට මේක ඉද බලා ගන්න පුළුවන් පොඩි ටික් එකක් මේකේ දාන්න තියෙනවා. ඉතින් ඔයා අනිවාර්යෙන්ම මේ තියෙන ටික් එක මේ විදිහට on කරගන්න ඕනේ. දැන් ඔයා මේ ටික් එක on කරාම use notification history කියලා ඔයාලට මේ වගේ message එකක් එනවා. ඉතින් ඔයාලට මේ වගේ message එකක් ආව නම් ඔයාලට පුළුවන් මේක okay කරගන්න. ඉතින් ඊළඟට මම කරන්නේ මෙතනින් back වෙන එක. මම දැන් back වුණා අර අපි කලින් හිටපු තැනටම. දැන් ඔයාලට මේකෙදි පේනවා ඇති මේකේ පහලින් තියෙනවා notification access කියලා. ඉතින් මම මේකත් මේ විදිහට open කරාම අපිට මේකෙදි බලා ගන්න පුළුවන් මේ වගේ app වර්ග කිහිපයක්. ඔයා මේ app අතරින් හොයා ගන්න ඕනේ අර කලින් විදිහටම අපි download කරගත්ත app එකේ නම. දැන් මේකේ පහලින් තියෙනවා මම ඒ download කරගත් app එක. ඉතින් මම මෙතනදි කරන්නේ මේ app එක ඉස්සරහින් තියෙන මේ tick එක මේ විදිහට on කරගන්න එක. ඉතින් මේ tick එක අපි මේ විදිහට on කරපුවාමත් අපිට එනවා අර කලින් විදිහම message එකක්. දැන් ඔයාලට මේ message එකේ බලා ගන්න පුළුවන් allow කියලා button එකක් තියෙනවා. ඉතින් මම මේකත් මේ විදිහට touch කළා. මම ඊළඟට කරන්නේ මෙතනින් කලින් හිටපු තැනටම මේ විදිහට back වෙන එක. හරි දැන් ඔයාලට මේ message එකේ පහලින් පේනවා ඇති okay කියලා button එකක්. මම දැන් මේක මේ විදිහට touch කරාම අපි මේ app එකේ හදා ගන්න අවශ්‍ය හැම ප්‍රධාන setting එකක්ම මේ විදිහට හදාගෙන ඉවරයි. මම දැන් මගේ phone එකේ home screen එකට මේ විදිහට back වෙනවා. මම දැන් ඔයාලට කියලා දෙන්නම් ඔයාගේ යාළුවෙක් ඔයාට එවලා delete කරපු message එකක් කොහොමද හරියටම බලාගන්න කියලා. ඉතින් ඔයාලට මේ app එක හරහා WhatsApp, Emo, Viber එහෙම නැත්නම් වෙනත් social media හරහා වුණත් ඔයාගේ යාළුවෙක් ඔයාට එවලා delete කරපු හැම message එකක්ම ඔයාට ඉතාමත් පහසුවෙන්ම මේ app එක හරහා බලාගන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා මේ විදිහේ phone දෙකක්. අපි නිකන් උදාහරණයක් විදිහට හිතමු මේ තියෙන පළවෙනි phone එක මගේ phone එක. එතකොට මේ තියෙන එහා පැත්තේ phone එක වෙනත් කෙනෙක්ගේ, ඒ කියන්නේ මගේ යාළුවෙක්ගේ phone එකක්. මම දැන් මගේ යාළුවාගේ ෆෝන් එක මේ විදිහට අරගෙන එයාගේ WhatsApp එක මම මුලින්ම ඕපන් කරගන්නම්. මම දැන් මෙතනදි කරන්නේ මගේ යාළුවාගේ WhatsApp එකෙන් මගේ WhatsApp එකට message එකක් send කරන එක. මම ඒකල මේකේ type කරන්නම් hi කියලා message එකක්. මම ඒකල මේ message එක send කරනවා මේ ෆෝන් එකෙන් මගේ WhatsApp එකට. දැන් ඔයාලට පේනවා ඇති මේ message එක ආවා කියලා මගේ ෆෝන් එකට මේ විදිහේ notification එකක් ආවා. අපි නිකන් උදාහරණයක් විදිහට හිතමු මේ ආපු message එක අපි දැක්කේ නැහැ. ඒ කියන්නේ අපි දන්නේ නැහැ අපිට මේ ආපු message එක හරියටම මොකද්ද කියලා. ඉතින් මම දැන් මෙතනදි කරන්නේ මම මේ ආපු message එක මේ විදිහට select කරලා මේ උඩින්ම තියෙන dustbin සලකුණ මේ විදිහට touch කරන එක. දැන් ඔයාලට පේනවා ඇති මේකේ මේ වගේ option තුනක් තියෙනවා. මේකේ පහළම තියෙන option එක තමයි delete for everyone කියන option එක. ඉතින් ඔයා සාමාන්‍යයෙන් WhatsApp හරහා වෙනත් කෙනෙකුට message කරනවා නම් ඔයා අනිවාර්යයෙන්ම දන්නවා ඇති
මේ delete for everyone කියන option එක හරහා මොන වගේ දෙයක්ද වෙන්නේ කියලා. ඉතින් ඔයා මේ ගැන දන්නේ නැත්නම් මම ඔයාලට මේ ගැන පොඩි පැහැදිලි කිරීමක් කරන්නම්. ඉතින් අපිට මේ option එක හරහා පුළුවන් අපි WhatsApp හරහා වෙනත් කෙනෙකුට message එකක් send කරොත් අපේ WhatsApp එකෙන් සහ ඒ message එක ලබපු කෙනා, ඒ කියන්නේ අපේ යාළුවාගේ WhatsApp එකෙමුත් අපිට පුළුවන් මේ message එක සම්පූර්ණයෙන්ම delete කරගන්න. මම ඒ නිසා මෙතනදී මේ delete for everyone කියන option එක හරහා මේ message එක සම්පූර්ණයෙන්ම delete කරා. හරි. දැන් මම ඒ ටික ඒ විදිහට කරගෙන මම යාළුවාගේ ෆෝන් එක පොඩ්ඩක් අයින් කරලා මගේ ෆෝන් එක අරගෙන මම මගේ ෆෝන් එකේ WhatsApp එක මුලින්ම open කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති මම මගේ WhatsApp එක open කරාම මට බලා ගන්න පුළුවන් වෙන්නේ this message was delete කියලා මේ විදිහේ message එකක්. ඉතින් අපි සාමාන්‍යයෙන් මේ විදිහේ message එකක් දැක්කොත් අපි දන්නවා වෙනත් කෙනෙක් අපිට message එකක් එවලා ඒකෙනා ඒ message එක සම්පූර්ණයෙන්ම delete කරා කියලා. ඉතින් සාමාන්‍යයෙන් ඔයා මේ වගේ message එකක් දැක්කොත් ඔයාලට පොඩි කුතුහලයක් ඇති වෙනවා මේ message එක හරියටම මොකද්ද කියලා. ඒ කියන්නේ අපි මේ message එක බලන්නත් කලින් තමයි අපේ යාළුවා මේ message එක delete කරලා තියෙන්නේ. ඉතින් ඔයා මම මේ කියන විදිහට අර app එක download කරලා ඒ තියෙන හැම setting එකක්ම හදාගත්තා නම් ඔයාට අදින් පස්සේ මේ වගේ delete කරපු හැම message එකක්ම ඔයාට අර app එක හරහා පහසුවෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් මම අර මුලින්ම කිව්ව විදිහට මේ app එක වැඩ කරන්නේ WhatsApp එකට විතරක් නෙමෙයි. ඔයා emo ඉන්නවා නම් එහෙම නැත්නම් Viber නැත්නම් වෙනත් social media ඔයා පාවිච්චි කරනවා නම් මේ social media හරහා ඔයාගේ යාළුවෙක් එවලා delete කරපු හැම message එකක්ම ඔයාට අර app එක හරහා ඉතාමත් පහසුවෙන්ම බලා ගන්න පුළුවන්. මම දැන් මුලින්ම WhatsApp එකෙන් අයින් වෙලා මම අර download කරගත් app එක මම දැන් මේ විදිහට open කරගන්නම්. දැන් ඔයාලට මේ app එකේ බලා ගන්න පුළුවන් WhatsApp කියලා තියෙනවා. මම දැන් මේකත් මේ විදිහට touch කරලා open කරාම ඔයාලට මේකෙදි බලා ගන්න පුළුවන් මගේ අනිත් phone එකෙන් මගේ මේ phone එකට මම එවලා delete කරපු ඒ message එක. ඉතින් දැන් මේ delete කරපු message එක මොකද්ද කියලා අපිට මේ app එක හරහා ඉතාමත් පහසුවෙන්ම බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේකෙදි ඔයාගේ ෆෝන් එකේ data off කරලා තිබ්බත් ඔයා data on කරපු ගමන්ම ඔයාට බලා ගන්න පුළුවන් වෙනවා මේ message එක හරියටම මොකද්ද කියලා. ඉතින් ඔයාලට මේ video එකෙන් පස්සේ ඔයාගේ යාළුවෙක් එවලා delete කරපු message එකක් ගැන ඔයාට හිතන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඒකෙන් උදාහරණයක් විදිහට මට මේ එවලා තියෙන මොන වගේ message එකක්ද? ඉතින් මේ වගේ දේවල් ගැන ඔයා හිතන්නේ නැතුව ඔයා මේ විදිහ app එකක් download කරාම ඔයාට පහසුවෙන්ම බලා ගන්න පුළුවන් ඒ delete කරපු හැම message එකක් වගේම. ඉතින් මේ දේ තමයි අද මේ වීඩියෝ එකේ තියෙන්නේ. ඉතින් ඔයා හිතනවා නම් අද මේ අරන් ආපු වීඩියෝ එක ඔයාට වැදගත් වුණා කියලා මේ වීඩියෝ එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ඔයාගේ දන්න තියාලුවොත් ඉන්නවා නම් ඒ යාළුවන්ටත් දැනගන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. ඉතින් ඔයා මේ වෙද්දිත් අපේ channel එක subscribe කරපු නැති කෙනෙක් channel එක දැම්මම subscribe කරන්න. අපි එහෙමනම් මේ වගේම තවත් හොඳ වීඩියෝකින් හම් වෙනකන් සීල්මු දනාට සුබ දවසක්.